ඔන්න අදත් මම අරගෙන ආවා අපි කවුරුත් කන්න කැමති රස කැවිල්ලක් වෙන ගුලාබ් ජාමුන් හදන ලේසිම ක්‍රමයක්. මේක සාම්ප්‍රදායික ක්‍රමය නෙමෙයි. මේක අපේ ගෙදර තියෙන දේවල් වලින් ඉක්මනින් හදාගන්න පුළුවන් අඩු වියදමක් යන ඉක්මනින් හදාගන්න පුළුවන් ක්‍රමයක්. මේක අපිට හිතන ගමන් හවස තේ වෙලාවට හදාගෙන කන්න පුළුවන්. ඉතින් මම මේක හදලා තියෙන්නේ පාන් වලින්. මම මෙතන පාන් පෙති 5ක් විතර අරන් තියෙනවා. ඔයගොල්ලන් කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. මම සෑන්ඩ්විච් තමයි අරන් තියෙන්නේ පෙති පාන් එක. කැමති පාන් එකක් ගන්නත් පුළුවන්. මේක එක්ස්පයර් වෙන්න ඩේට්ස් ළඟ හරි කමක් නැහැ. අරගන්න පුළුවන් මේක. ඉතින් මම මේ පාන් වල මේ වාටි කොටස අයින් කරගන්නවා. මම වාටි ටික ඔක්කොම දුඹුරු පාට කොටස කපලා ඉවත් කරගෙන මම සියරම ටිකේ ඉවත් කරගන්නවා මේ විදිහට. මේ විදිහට ඉවත් කරගන්න. මං පහේම ඉවත් කරගත්ත පෙති පහේම අචුපාන් තැටිපාන් වගේ නම් ගන්න එපා. ගොඩක් වෙලාවට අචුපාන් මේ පිටි ගතිය වැඩි පාන් එකක් ගන්න. ඉතින් මේ විදිහට මං ඉවත් කරගෙන ඒක කොටු හැඩයට මං කපා ගන්නවා මේ ටික. මේ ඉතුරු වෙන පාන් කොටස් වලිනුත් අපිට කෑම ඕන තරම් හදාන්න පුළුවන්. අපිට බිස්කට් කුඩු ඒ වගේ දේවල් හදාගන්න ෆ්‍රිජ් එකේ එහෙම දාලා තියාගන්න පුළුවන්. ඉතින් මම මේක කොටු හැඩයට මේ විදිහට කපාගෙන බෝල් එකකට දාගන්නවා. ඔයගලන්ට මේක ග්‍රයින්ඩ් එකක් තියෙනවා නම් පොඩියට කෑලි කුඩු කරගන්නත් පුළුවන්. නැත්නම් මේ විදිහට අතින් පොඩි කරගන්නත් පුළුවන්. ඉතින් මම මේකට ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් පිටි කිරි අරගෙන තියෙනවා. පිටි කිරි මම ටිකක් උකුවට තමයි දිය කරගන්නේ. ඔයගොල්ලෝ පිටි නැත්නම් පිටි කිරි මේ විදිහට හොඳට උකුවට දිය කරගන්න. මේ විදිහට ෆ්‍රෙෂ් මිල්ක් ටික දාන ගමන් මම මේක හොඳට අනා ගන්නවා. පාන් ටික හයියේ නැති වෙන්න හොඳට අනා ගන්න ඕනේ. අපේ පිටි බෝලයක් විදිහට හදා ගන්න ඕනේ මේක. අතින් කරගන්න එක ගොඩාක් පහසුයි. මේක මම ටික දාගන්නේ. එකපාර කිරි දාගන්නත් එපා. මේක ක්‍රමයෙන් දාගෙන හදා ගන්න ඕනේ. මේ විදිහට මම හදාගත්තා. මේ වගේ එකක් හදාගන්න ඕනේ. අතේ ඇලෙන්නේ නැති වෙන්න. මේකක් හදාගෙන මම මේ වගේ පොඩි බෝල විදිහට හදාගන්නවා එකකින්. මතක ඇතුව පාන් ටික හොඳට පොඩි කරගන්න කැට හිටින්න නැති වෙන්න. මේ වගේ මම බෝල හදාගත්තා. මම මේකට බෝල 8ක් 9ක් වගේ හදාගන්න පුළුවන් වුණා මට. ඔයගොල්ලන් ගෙදර තියෙන පාන් ප්‍රමාණය අනුව කිරි වෙනස් කරගන්න. මම මේ ටික මේ විදිහට හදාගන්නවා. මම ඒ අතරතුර සීනි එකක් උණු කරගන්නත් ඕනේ. සීනි ග්‍රෑම් 100ක් තමයි එකතු කරගන්නේ මම මේකට. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ප්‍රමාණ. ඉතින් මේ විදිහට මම හදාගෙන මම මේක තියෙද්දි මම සීනි එක උණු කරගන්නවා. සීනි පැණි එකක් හදාගන්න යන්නේ. මේක මම මේ විදිහට ලිපේ තියලා වතුර එකකට සීනි ග්‍රෑම් 100ක් එකතු කරලා එනසාලර දෙකක් තලාගෙන මම එකතු කරගත්තා. ඒත් එක්කම මේ සැෆ්‍රන් ටිකක් තමයි එකතු කරගත්තේ. ඔයගොල්ලන් ගාව සැෆ්‍රන් තියෙනවා නම් එකතු කරගන්න. ඉන්දියානු රස කැවිලි වල මේ සැෆ්‍රන් කියන දේවල් ගොඩාක් වෙලාවට එකතු කරන ඔයගොල්ලෝ දැකලා ඇති. ඉතින් මේ මගේ ගාව තිබ්බ නිසා මම චුට්ටක් එකතු කරගත්තා. ඉතින් මම මේක මේ විදිහට පැණි එකක් හදාගන්නවා. අපිට පැණි පදම කිව්වට ලොකුවට උකුවට ගන්න ඕනේ නැහැ. සාමාන්‍ය පදමට පැණි එක රත් කරගත්තාම ඇති. මම හදාගත්ත පිටි බෝල ටික මේකට එකතු කරගන්නවා. අපේ තෙල් එකක් රත් වෙන්න තියලා. තෙල් එකට එකතු කරගෙන මේක ටිකක් සාමාන්‍ය ගින්දරේ ගොඩාක් අඩුවටත් නෙමෙයි, ගොඩාක් වැඩියටත් නෙමෙයි. හොඳට හැඳි ගන්න ගමන් මේක සාමාන්‍ය ගින්දරේ මේ පාට වෙනකන් බැද ගන්න. මේ වගේ කාලයකට බැදගෙන මම පැණි එකටම එකතු කරගන්නවා මේක. මේක මේත් එකම පැණි එකටම එකතු කරගන්න. එතකොට තමයි හොඳට මේකේ ඇතුළට සීනි ටික උරාගන්නේ. මේක ටිකක් වෙලා තියලා අපිට කන්න ගන්න පුළුවන් පැයක් දෙකක් වගේ යනකොට. ඉතින් මේකත් හදලා බලන්න. ගොඩක් රසයි, ගොඩක් ලේසි රෙසිපි එකක්. මගේ channel එකත් subscribe කරන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. ගොඩක් රස කැවිලි ಜಾති, කෑම ಜಾති තියෙනවා. ගොඩක් ප්‍රයෝජනවත් වෙන මගේ channel එකේ. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයගොල්ලෝ කැමති කැවිලි ಜಾති තියෙනවා නම් මගෙන් බලාපොරොත්තු වෙන එකත් කමෙන්ට් එකක් දාගෙනම යන්න. ඉතින් මේ වගේ රස කැවිල්ල හදලා බලන්න. හවස තේ වෙලාවට ගන්න පුළුවන් ගොඩාක් ප්‍රයෝජනවත් එකක්. මං ගිහින් එන්නම්. නැවත හමු වෙමු. හැමෝටම සුබ දවසක්.